අපේ යාළුවෙක් අහලා තියෙනවා ඕනම සින්දුවකට ප්ලේ කරන්න පුළුවන් රෝලින් එකක් කියලා දෙන්න කියලා. ඉතින් කියන්න ඕනේ එහෙම එක රෝලින් එකෙන් ඕනම සින්දුව හැම සින්දුවකටම ප්ලේ කරන්න බෑ. මොකද 6/8 බීට් එකට දෙනවා 6/8 රෝලින්. 4/4 බීට් එකට දෙනවා 4/4 රෝලින්. 3/4 බීට් එකට දෙනවා 3/4 රෝලින්. 7/8 බීට් එකට 7/8 බීට් එකේ රෝලින් දෙනවා. ඉතින් මේ සින්දුත් එක බීට් එකෙන් ප්ලේ කරන්න බෑ වගේම තමයි රෝලිනුත් එක රෝලින් එකකින් හැම සින්දුවකටම මේ රෝලින් එක දාන්න බෑ. 6/8 බීට් එක යන සින්දුව වලට 6/8 බීට් එකේ රෝලින් දාන්න. 4/4 ඩබල් බීට් එක යනකොට ඒ රෝලින්. 4/4 ස්ලෝ බීට් එක යනකොට ඒ විදිහට රෝලින්. ඉතින් ඒ නිසා මේ රෝලින් හැදෙන්න සහ රෝලින් ප්ලේ කරන්න ඕගොල්ලෝ මේ රෝලින් ඉගෙන ගන්න ඕනේ සහ හොඳට සින්දු අහන්න ඕනේ. ඉතින් මේ රෝලින් ඉගෙන ගන්න ඕගොල්ලන්ට මම YouTube එකේ දාලා තියෙනවා. රෝලින් පුරුදු වෙන රෝලින් වලට අත හදාගමු කියලා මම වීඩියෝයක් දාලා තියෙනවා. මෙන්න අපේ YouTube එකේ ගිහලා බලන්න. YouTube එකේ ලයිට් බීට් කියලා සර්ච් කරාම අපේ channel එකට උඩින් වෙන්නේ. ඉතින් ඒකේ තියෙනවා රෝලින් වලට අත උරු කරමු කියලා වීඩියෝ එකක්. අන්නේ වීඩියෝ එක බලවනම් ඕගොල්ලන්ට මේ රෝලින් ප්ලේ කරන විදිය, රෝලින් වලට අත හදාගන්න විදිය ඔක්කොම බොහොම සරලව මම කියලා දීලා තියෙනවා. ඉතින් තව කියන්න ඕනේ රෝලින් ප්ලේ කරන ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි එක තමයි මෙහෙම ඇඟිලි හතරම එකට තියාගෙන මැනික් කටුවෙන් ප්ලේ කරන්න පුළුවන්. ගොඩක් ලේසි මේක ප්ලේ කරන්න මේ විදිහට. ඉතින් තව පුළුවන් ඇඟිලි වලින් ප්ලේ කරන්න. දැන් ඒ රෝල් එකකම ඇඟිලි වලින් ප්ලේ කරලා වෙන්න මෙන්න මේ. ගොඩක් ප්‍රොෆෙෂනල්. එක සැරේ ප්ලේ කරන්න අමාරුයි මේක. මේක ප්ලේ කරන්න ටිකක් පුරුදු වෙන්න ඕනේ. එක්සර්සයිස් කරලා අත හුරු කරගන්න ඕනේ. ඉතින් එක්සර්සයිස් උත් මම YouTube එකේ ඒ වීඩියෝ එකේම දාලා තියෙනවා. ඔයාලගේ YouTube channel එකට ගියා නම් මුල ඉඳන් ප්ලේ කරන්න ඕන ගන්න ඔක්කොම lessons මම දාලා තියෙනවා. ඉතින් අපේ යාළුවෙක් අහපු නිසා මම අද කියලා දෙන්නම් 6/8 බීට් එකේ 4/4 ඩබල් බීට් එකේ මේ රෝලින් එක මේ දෙවිදියකටම ප්ලේ කරන විදිය. කියන්නේ 6/8 බීට් එකේ රෝලින් එක මේ ලේසි විදියටයි අමාරු විදියටයි 4/4 ඩබල් බීට් එකේ රෝලින් එක ලේසි විදියට අමාරු විදියට ප්ලේ කරන විදිය මම කියලා දෙන්නම්. 6/8 බීට් එකේ රෝලින් එක එන්නේ මෙන්න මේ විදියට. මුලින්ම ලේසි විදියට බලමු. ඒක එතකොට එන්නේ මෙන්න මෙහෙමයි. හුරුවතින් ටච් එක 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 හුරුවතින් ටච් එක. ටච් හයක් මාරුවෙන් මාරුවට හුරුවතින් පටන් ගන්නවා. 1 2 3 4 5 6 හුරුවත කියලා කියන්නේ තමන්ට හුරුවත වමත් එක්කට වම දකුණත් එක්කට දකුණත වම දකුණත් එක්කනේ අනිත් පැත්තට ප්ලේ කරා. ඒත් එක මේ ටෝන්ස් ප්ලේ කරන විදිහ දන්නේ නැත්නම් මේ ඕපන් රින් ෂොට් ටච් එකෙන් ප්ලේ කරන විදිහ ඔයගොල්ලෝ දන්නේ නැත්නම් YouTube එකට ගිහලා බලන්න අපේ තියෙනවා බේසික් ටෝන්ස් ප්ලේ කරමු කියලා වීඩියෝ එකක් මම දාලා ඒ වීඩියෝ එකේ මේ ටෝන්ස් ප්ලේ කරන විදිහ ගැන මුලින් ඉඳලා බොහොම සරලව කියලා දීලා තියෙනවා. හොඳයි. එතනම ඉන්නේ ටච් හයක් මාරුවෙන් මාරුවට 1 2 3 4 5 6 දෙවෙනි ස්ටෙප් එකේ මෙහෙමයි හුරුවතින් ටච් එක හුරුවතින් ටච් එක. දැන් මේ ස්ටෙප් දෙකම වරසෙන් මේ විදිහට 1 2 3 4 5 6 ස්ලෝ ප්‍රැක්ටිස් කරලා ටික ටික ස්පීඩ් කරන්න. ඔයාලා මම එකම කියලා දෙන්න. ඇඟිලි වලින් ප්ලේ කරන්න. එතකොට ගොඩක් ලස්සන වෙන්නේ මෙහෙමයි එන්නේ. මේක ස්ටෙප්ස් හතරකින් කියලා දෙන්න පංච පේන මේ විදිහට හුරුනතේ මෙහෙම යන ඇඟිලි තුනක් ළඟ ළඟ ගිල්ලක් ඈත් කරලා හුරුනතේ තනිය ගිල්ල ටච් එක හුරුදෙන් ටච් එක. ඊට දෙවෙනි ස්ටෙප් එකෙන් මේ විදිහට හුරුනතේ ගිල්ල තුනේ ටච් එකයි තනිය ගිල්ල ටච් එකයි. තුන්වෙනි ස්ටෙප් එක හුරුවතින් ටච් එක හුරුනතේ ගිල්ල තුනේ ටච් එක. දැන් ස්ටෙප් තුන වශයෙන් මේ විදිහට අන්තිම ස්ටෙප් එක හුරුවතින් ටච් එක හුරුනතේ ගිල්ල තුනෙන් තනිය ගිල්ල ටච් එක. දැන් මේ ස්ටෙප් හතරම වශයෙන් මේ විදිහට ස්ලෝ ප්‍රැක්ටිස් කරන් ටික ටික ස්පීඩ් කරන්න. හොඳයි. ඊළඟට අපි කතා කරමු 4/4 ඩබල් බීට් එක. ඒකේ ලේසි විදිහට ප්ලේ කරන්න මෙහෙමයි. හුඟක් ලේසි. අපේ හුරුවතින් ටච් එකයි හුරුවතින් ටච් එකයි හුරුවතින් ටච් එකයි හුරුවතින් ටච් එකයි. 1
දැන් මේ ප්ලේ කරමු යාදී. මේ වගේ හතරක් අදින්න ඕනේ. ස්ලෝ ප්‍රැක්ටිස් කරන වලින් 1 2 3 4 1 2 3 4 ටික ටික ස්විච් කරන්න. බලමු මේක ඇඟිලි වලින් ප්ලේ කරන්න කොහොමද කියලා. තොරෙන් වෙන්නේ නෑ. හොඳයි. මම මේක කියලා දෙන්න. ස්ටෙප්ස් 4කින් පළවෙනි ස්ටෙප් එකෙන් මෙහෙමයි. හුරුන දෙත මේන දැන ඇඟිලි තුන ලං කරලා ඇඟිල්ලක් ඈත් කරලා. හුරුන දෙත තනිය ඇඟිල්ලෙන් ටච් එකයි හුරුව අතින් ටච් එකයි. දෙවෙනි ස්ටෙප් එකෙන් ඒකමයි. ඊට පස්සේ තුන්වෙනි ස්ටෙප් එකෙන් මෙහෙමයි. හුරුන දෙත ඇඟිලි තුනෙන් ටච් එකයි තනිය ඇඟිලෙන් ටච් එකයි හුරුව අතින් ටච් එකයි හුරුන දෙත ඇඟිලි තුනෙන් ටච් එකයි. පළවෙනි කැලලයි දෙවෙනි කැලල එකතු වෙනස් වෙන විදිහට හුරුනේ තනියකින් ටච් එකයි හුරුවකින් ටච් එකයි හුරුනේ තනියකින් ටච් එකයි හුරුවකින් ටච් එකයි දෙවෙනි කැලල හුරුනේ දෙවෙනි තුනෙන් ටච් එකයි තනියකින් ටච් එකයි හුරුවකින් ටච් එකයි හුරුනේ දෙවෙනි තුනෙන් ටච් එකයි මේ කැලල දෙකම වලස් වෙන විදිහට දැන් මේ ඔක්කොම ප්ලේ කරපු කැලල තියෙන්නේ මේ වගේ දෙකක් අදින්න ඕනේ බීට් එකක් ඉන්නේ මේ විදිහට දැන් මේ දෙකක් ප්ලේ කරමු කෙවින් මෙන්නද අපිට බලන්න හතරක් ප්ලේ කරලා තවත් දස් නැහැ. ඒතකොට මේ විදිහට ඒ විදිහට අපිට වැඩි කර ගොඩක් ලස්සන කරන්න පුළුවන්. රෝලින් එකේ දිග වැඩි කර ගන්න පුළුවන්. හොඳයි එතකොට මේ බීට්ස් ප්ලේ කරන විදිය ඔයගොල්ලෝ දන්නේ නැත්නම් ඒවම TikTok එකේ YouTube එකේ දෙකම දාලා තිනවා මේ YouTube මේ 6844 beat ප්ලේ කරන විදියත් ඔයගොල්ලෝ අපේ වීඩියෝස් පළවෙනි සැරේට නම් බලන්නේ අපේ TikTok channel එකත් follow කරලා තියන්න YouTube එකට ගිහිල්ලා light beat කියලා search කරලා YouTube channel එක subscribe කරලා තියන්න ඔයගොල්ලන්ට trip වල party වල යාළුවොත් එක්ක set වුණාම ලස්සනට මේ දර්බුකා ප්ලේ කරන විදිය ඉගෙන ගන්න පුළුවන්